මෙවර දාතුන්වෙනි වතාවට ඉන්දියාව අධිපත්‍යයෙන් එක් දින ලෝක කුසල තරඟාවලිය මූලික වටයට ඇත් තරඟ 45න් 41 වන තරඟය තමයි අද පැවතුනේ. එම තරඟය වෙනුවෙන් ක්‍රීඩා කරන අවස්ථාව උදා කරගත්තේ ශ්‍රී ලංකා කණ්ඩායමගේම නවසීලන්ත කණ්ඩායමයි. මෙම තරඟය ආරම්භ වීමට පෙරම මෙම තරඟයේ ප්‍රතිඵලය ඇෆ්ගනිස්තාන්ට වගේම පකිස්තාන්ට ඍජුවම බලපාන කාරණයක් බවට පත්ව තිබුණා. ඒ තමයි අවසාන කණ්ඩායම හතරට ඔවුන්ගේ ස්ථානය වෙන් කර ගැනීම හේතුවෙන්. කොහොම නමුත් මෙම තීරණාත්මක තරඟයට පැමිණි ශ්‍රී ලංකා කණ්ඩායම එක් වෙනස්කමක් සිදු කරමුනි. ඒ කසුන් රාජ්‍ය වෙනුවට චාම්ලි කරාරන්දව කණ්ඩායමට කැඳවීමෙන් මෙම තරඟයේ තුලදී කාසියවාසී දිනාගත් නවසීලන්ත නායක කේන් විලියම්සන් මුලින් පන්දු යෑමට තීරණය කළා. ඒදී ශ්‍රී ලංකා කණ්ඩායම පන්දු 46 පන්දු 4කදී සීලුම ක්‍රීඩකයන් ලකුණු 172ක් තුල දැවී ගියා. විටක ශ්‍රී ලංකා කණ්ඩායම පන්දු 9 පන්දු 3කදී ලකුණු 71කට කඩු 5ක් ලෙස සඳහන් වූ අතර තවත් අවස්ථාවක පන්දු 32යි පන්දුවක් තුල කඩු 9කට ලකුණු 128ක් ලෙස සඳහන් වුණා. ඉතින් මේ විදිහට දිස්සූ ශ්‍රී ලංකාවේම සටනක් දිය හැකි ලකුණු සංඛ්‍යාවක් කර රැගෙන ගියේ අවසාන පිටිකරුවන් දෙදෙනායි. ඒමයි තීක්ෂණ වගේ මුලින් සම්මා සංකයි. ඔවුන් දෙදෙනා ශ්‍රී ලංකාව වෙනුවෙන් ලෝක කුසලාන තරඟාවලිය තුළදී දහවන කළුවට ගොඩ නැගූ වාර්තාගත හොඳම සම්බන්ධතාවය පවත්වමින් ශ්‍රී ලංකා ඉනිම අවසානයේදී ලකුණු 171ක් දක්වා රැගෙන ආවා. එහිදී ඔවුන් දෙදෙනා අතර ගොඩ නැගූ සම්බන්ධතාවය ලකුණු 43ක්. එම ලකුණු සංඛ්‍යාව කියවන්නේ ලෝක කුසලාන තරඟාවලිය තුළදී දහවන කළුවට ශ්‍රී ලංකාව වෙනුවෙන් ගොඩ නැගූ හොඳම සම්බන්ධතාවයයි. ලකුණු ලබා ගැනීමදී ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුවෙන් පැතුම් නිස්සංක ලකුණු 2ක්, කුසල් මැන්ඩිස් ලකුණු 6ක්, සමර එකමේ ලකුණක් වගේම අසලංක ලකුණු 8ක් ලබා ගත්තා. ඒ කියන්නේ මුල් පෙළ පිටිකරන 4 දෙනා ලබා ගත්තේ ලකුණු 17ක් පමණයි. ඊට අමතරව තම අවසන් එක් දින ලෝක කුසලාන වෙනුවෙන් ක්‍රීඩා කරන ඇන්ජලෝ මැතිව්ස් පන්දු 27කදී 4-2ක් සමගින් ලකුණු 16ක් ලබා තිබී දැවී ගියා. ඉන් අනතුරුව දරන්ජිය පන්දු 24කදී ලකුණු 19ක් ලබා තිබී දැවී ගිය අතර මෙම තරඟයේ වෙනුවෙන් කැඳවූ චාමික කරුණාරත්න ලබා ගැනීමට හැකියාව ලැබුණේ ලකුණු 6ක් පමණයි. ඊට අමතරව චාමීර 1 ලකුණක් ලබා ගත් අතර අවසාන කරු ලෙස ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුවෙන් දැවී ගිය දිල්ෂාන් මස්සංකයි. ඒ පන්දු 48කදී 4-2ක් සමගින් ලකුණු 19ක් ලබා තිබේදී. ඒ වගේම නොදවේ පන්දුර පහර දිමින් සිටි මහේස් තීක්ෂණ තම එක්දින ක්‍රිකට් දිවියේ හොඳම ලකුණු සංඛ්‍යාව වාර්තා කරමින් පන්දු 91කදී 4-3ක් සමගින් ලකුණු 38ක් වාර්තා කිරීමට සමත් වුණා. ඊට අමතරව මෙම තරඟයේදී ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුවෙන් වාර්තාගත අර්ධශතකයක් වාර්තා කිරීමට ආරම්භක පිටිකරු කුසජනි පෙරේරාට හැකියාව ලැබුණා. ඒ පන්දු 28කදී 6-2ක් වගේම 4-9ක් සමගින් ඔහු ලබාගත් ලකුණු 51යි. ඕකේ මෙම අර්ශතකය කියවෙන්නේ ශ්‍රී ලංකා පිතිකරුවෙක් එක් දින ලෝක කුසලාන තරඟාවලිය තුළදී අඩුම පන්දු සංඛ්‍යාවකින් ලබාගත් දෙවන අර්ශතකය ලෙසයි. කුසල් ජනිත ඉදිරියෙන් සිටින ඇන්ජලෝ මැතිව්ස්යි. ඒ ඔහු පන්දු 20කදී ලෝක කුසලාන තරඟාවලිය තුළ ලබා තිබූ අර්ශතකය නිසයි. මෙම තරඟයේදී කුසල් ජනිත තම අර්ශතකය වෙනුවෙන් වැය කර පන්දු සංඛ්‍යාව 522ක්. ඒ වගේම පන්දු 22කින් වාර්තාව මෙම අර්ශතකය කියවෙන්නේ නවසීලන්තයේ ඉරේව ලෝක කුසලාන තරඟාවලිය තුළදී ඕනෑම පිතිකරුවෙක් ලබාගත් වේගවත්ම අර්ශතකය ලෙසයි. කඩු ලබා ගැනීමේදී සෞදි එක කඩුවක් ලබා ගත අතර ලොකී ෆර්ගසන් තැන්ටර් වගේම රචින් රවින්ද කඩු දෙක වගේ ලබා ගැනීමට සමත් වුණා. ඊට අමතරව නවසීලන්ත කණ්ඩායම වෙනුවෙන් සාර්ථක පන්දු යාමක නිරත වූ ට්‍රෙන්ට් බෝල්ට් පන්දු වාර 10 නිමා කර නිරුකුණු පන්දු වාර 3ක් සමගින් ලකුණු 37කට කඩු 3ක් ලබා ගැනීමයි. ඒ අනුව මෙම තරඟයේ ජයගෙන ඇෆ්ගනිස්තානය වගේම පකිස්තානයට අභියෝගයක් වෙමින් ඔවුන්ගේ ස්ථානයේ අවසාන කණ්ඩායම හතරට වෙන් කර ගැනීමේ අරමුණින් ලකුණු 172 ඉලක්කයක් පන්දු වාර 50ක් තුල හඹා යාමට නවසීලන්ත කණ්ඩායම පිටට පිවිසියා. එම ඉලක්කය වන් කඩලු 5ක් පමණ දැවී පන්දු වාර 23යි පන්දු 2කදී ලකුණු 172ක් ලබාගෙන ජයග්‍රහණ වාර්තා කිරීමට සමත් වුණා. ඒ කඩලු 5කින් ලකුණු ලබා ගැනීමේදී ඩෙවන් කොන්ලි ලකුණු 45ක්, රචින් රවින්ද ලකුණු 42ක්, නායක විලියම්සන් ලකුණු 14ක්, ඩැරල් මිචෙල් ලකුණු 43ක්, කැම්පෙන් ලකුණු 7කට දුවද්දි දැවී ගියා. ඊට අමතරව තරඟයේ ජයග්‍රහණකාරයාගෙන ගියේ ෆිලිප්ස් පන්දු 10කදී 4-3ක් සමගින් නොදවි ලකුණු 17ක් වගේ ටොම් ලතොම් කළු රකින්න පන්දු 2කදී ලකුණු 2ක් ලබාගෙන තමයි මෙම තීරණාත්මක තරඟය වගේ මූලික වටේ ඔවුන් ක්‍රීඩා කළ අවසන් තරඟයේ නවසීලන්ත කණ්ඩායමට ජයග්‍රහණය උදා කර දුන්නේ. කඩු ලබා ගැනීමේදී ශ්‍රී ලංකා කණ්ඩායමෙන් මහේස් තීක්ෂණ පන්දු වාර 7යි ලකුණු 43ට 1 කඩුලක්, දුස්මන්ත චමීර පන්දු වාර 4යි නිලකුණු පන්දු වාරයක් සමගින් ලකුණු 20කට 1 කඩුලක් වගේම තම අවසාන එක් දින ලෝක කුසලාන ක්‍රීඩා කරන ඇන්ජලෝ මැතිව්ස් පන්දු වාර 4යි ලකුණු 29කට කඩු 2ක් ලබා ගැනීමට සමත් වුණා. එන මෙම තරඟයේදී ශ්‍රී ලංකා කණ්ඩායම පරාජයපත් කරමින් නවසීලන්ත කණ්ඩායම කඩලු 5ක ජයක් ලබා ගත්තත් ඔවුන්ගේ ස්ථානයේ තවමත් අවසාන කණ්ඩායම් හතරට ස්ථිර වෙන්නේ නැහැ. ඒකට බලපාන ප්‍රධානම කාරණාව වන්නේ හෙට දිනේදී දකුණු අප්‍රිකාව වගේම ඇෆ්ගන් තරඟයේ ජයග්‍රහණ ප්‍රතිඵලය හා අනිද්දා දිනේදී පැවතීම නියමිත එංගලන්ත පකිස්තාන තරඟයේ ප්‍රතිඵලය ඔවුන්ගේ මෙම ස්ථානයට ඍජුවම බලපාන නිසායි. නමුත් මෙම තීරණය හෙට දිනේදී විසඳා දේවි. මේ විදිහට ශ්‍රී ලංකා කණ්ඩායම මෙම තරඟයේ පරාජයපත් වීම සමගින් මූලික වටේදී ඔවුන් ක්‍රීඩා කරපු තරඟ 9න් තරඟ 2ක් පමණ ජයගෙන තරඟ 7ක් පරාජයපත් වෙලා ලෝක කුසලාන ලකුණු සටහනේ 9 වන ස්ථානයේ පසු වෙනවා. මෙම පරාජය නිසාම ශ්‍රී ලංකා කණ්ඩායමට තවත් පාඩුවක් සිදු වී තිබෙනවා. ඒ තමයි 2025දී පකිස්තානයේදී පැවැත්වීම නියමිත සූර්යාංගයේ කුසලානිය වෙනුවෙන් ඍජුවම ක්‍රීඩා කරන අවස්ථාවක් උදා කර ගැනීමට හැකියාවක් ලැබෙයිද කියන ප්‍රශ්නේ. මන්ද එම තරඟාවලියට ඍජුවම ක්‍රීඩා කරන අවස්ථාව ලැබෙන්නේ මෙවර එක් දින ලෝක කුසලානේ ඉදිරියෙන් ඉන්න කණ්ඩායම අටට පමණයි.
ඒදීම කණ්ඩායමට 8 වන ස්ථානයේ ඉන්නේ බංග්ලාදේශය 7 වන තැන එංගලන්තය. ඉතින් ඉදිරියෙන් ඉන්න කණ්ඩායම ඍජුව මේ වෙන විටත් ඔවුන්ගේ ස්ථානය එම තරඟාවලිය වෙනුවෙන් වෙන් කරගෙන අවසන්. යනෝ ශ්‍රී ලංකා කණ්ඩායමට දැන් සිදුවී තිබෙන්නේ එංගලන්ත බංග්ලාදේශ වගේම නෙදර්ලන්තයේ අවසාන තරඟවල ප්‍රතිඵලය දිහා බලන් දිනටයි. එෙහිදී ඔවුන් ලබා ගන්නා ජයග්‍රහණ හා පරාජය ප්‍රතිඵලය මත ශ්‍රී ලංකා කණ්ඩායමට පකිස්තානයේ පැවැත්වෙන චැම්පියන් කුසලානය වෙනුවෙන් ඍජුවම ක්‍රීඩා කරන අවස්ථාව උදා වෙනවද නැද්ද කියලා තීරණය කිරීමට නියමිතයි. කොහොම නමුත් මෙවර එක්දින ලෝක කුසලාන තරඟාවලියේ ශ්‍රී ලංකා කණ්ඩායම පැත්තේ සතුටු විය හැකි එකම කාරණාවක් පමණයි තිබෙන්නේ. ඒ ජිල්සා මල්සංක. මෙම පරාජය සමගින් ශ්‍රී ලංකා කණ්ඩායම ලෝක කුසලාන ගමන නිමා කරමින් නැවත ශ්‍රී ලංකාවට පැමිණීමේ නියමිතයි. ඒ වෙන විටත් අපි බලාපොරොත්තු වෙනවා ක්‍රිකට් පාලක මණ්ඩලයේ ඇතිව තිබෙන සීලොම් ප්‍රශ්න දුර වෙලා අලුත්ම තීරීම් කවුන්ටර් පත් වෙලා ක්‍රිකට් ක්‍රීඩාව හරි මගට ගෙනියාවි කියලා. ඉතින් මේ සම්බන්ධයෙන් ක්‍රීඩාශීලී ඔයාලට ඉතන ඔයාලගේ අදහසත් කමෙන්ට් එකේ ලියන්න අමතක කරන්න එපා. එහෙනම් සීලු දිනාටම ක්‍රීඩාශීලී උද්‍යෝගමත් දවසක්.